සුබ දවසක්. තාක්ෂණයේ දියුණු වන විට ලොව පුරා සන්නද්ධ හමුදාවන් සවිබල ගන්වන්න වැඩි දියුණු කළ හැකියාවන් සහිත යුද ප්‍රවාහන ගුවන් යානා නිපදවීමට රටවල් යොමු වෙලා තියෙනවා. මේවා අතර මෙට්‍රික් ටොන් 150ක් තරම් බර පැටවීමේ ධාරිතාවක් සහ සමහර යානා සම්පූර්ණ දිග මීටර 75ට වඩා වැඩි අගයක් ගන්නවා. ඒ වගේම සමහර යානා ඇතුළත තවත් ගුවන් යානා කිහිපයක් පැටවීමට තරම් ධාරිතාවකින් යුක්තව නිපදවලා තියෙනවා. එවැනි වූ ලොව විශාලතම සහ මුල් ස්ථාන 3 හිමිවන යුද ප්‍රවාහන ගුවන් යානා 3 ගැන අද වීඩියෝගෙන් කතා කරමු. අවසන් මිනිත්තුවත් එක් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා වගේමයි channel එකට ඔයා අලුත් නම් දැන්ම channel එක subscribe කරලා bell button එකත් click කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. KC-10 Extender. KC-10 Extender කියන්නේ එක්සත් ජනපද සන්නද්ධ හමුදාවන්ට ගෝලීය වශයෙන් යුද කටයුතු සඳහා නිර්මාණය කර ඇති විශාල යුද යානයක් කියන්න පුළුවන්. මෙහි ප්‍රධාන මෙහෙයුම වන්නේ ගුවන් මගින් ඉන්ධන ප්‍රවාහනය සහ යානාවලට ඉන්ධන පිරවීමේ කටයුත්තයි. මෙහි වේගවත් ඉන්ධන පිරවීමේ හැකියාව සුවිශේෂී තැනක් ගන්නවා. ඒ කියන්නේ ඉන්ධන විනාඩියකට ගැලුම් 1100 සිට ලිටර් වලින් නම් 4180ක උපරිම ධාරිතාවකින් තවත් යානයකට ගුවනේදීම ඉන්ධන මාරු කිරීමේ හැකියාව පවතිනවා. මේ යානය සඳහා කාර්ය මණ්ඩලය මුළු ගණන 4ක් වෙනවා වගේම යානයේ පියාපත්වල දිග මීටර 50ක් වෙනවා. යානයේ සම්පූර්ණ දිග මීටර 54.4ක් වෙනවා වගේම සම්පූර්ණ උස මීටර 17.4ක් වෙනවා. මේ උපරිම වේගය පැයට කිලෝමීටර් 909ක අගයක් ගන්නවා. උපරිම ඉන්ධන ධාරිතාවේ කිලෝග්‍රෑම් 1,60,200ක් වගේ වෙනවා. ඊට අමතරව ගුවන් මගින්ට බටපිරිස් සහ යුද උපකරණ මෙහෙයුම් සඳහා යෙදීමේ හැකියාවද මේ යානයට පවතිනවා. KC-10 යානයට මිනිසුන් 75ක් දක්වා ප්‍රවාහනය කළ හැකි අතර කිලෝග්‍රෑම් 76,560ක ධාරිතාවක් රැගෙන යාමේ හැකියාවද පවතිනවා. යානයට ඉන්ධන නැවත පිරවීමක් නොමැතිව සතපුම් 4,400ක පමණ දුරක් අඛණ්ඩව පියාසර කරන්නත් පුළුවන් හැකියාවක් මේ යානය සතු වෙනවා. යානයේ ප්‍රධාන ඉන්ධන ටැංකි 3ට අමතරව මෙහි තවත් විශාල ඉන්ධන ටැංකි අන්තර්ගත වෙලත් තියෙනවා. මේ සියලු ටැංකිවල ඉන්ධන ධාරිතාව ගතොත් වරින් කිලෝග්‍රෑම් 1,60,200ක් පමණ වන බව සඳහන් වෙලත් තියෙනවා. C5M Super Galaxy එක්සත් ජනපද ගුවන් හමුදාවේ ගුවන් යානා එකතුවේ ඇති විශාලතම යුද ප්‍රවාහන ගුවන් යානය ලෙස මේ යානය දක්වන්න පුළුවන්. මේ යානය 1970 වර්ෂයේ මුලින් සේවයට යොදවලා තියෙනවා. යානය මෙට්‍රික් ටොන් 130කට වැඩි බර පැටවීමේ ධාරිතාවකින් යුක්ත වනවා වගේම යුද ටැංකි ගුවන් යානා සහ අනෙකුත් යුද උපකරණ සහිත විශාල බරක් රැගෙන යා හැකි අයුරින් නිපදවලත් තියෙනවා. සුපර් ගැලැක්සි යානයට පුද්ගලයන් 350ක් රැගෙන යා හැකි අතර මේ යානයේ විශේෂත්වය තමයි ගුවන් යානයේ දෙපැත්තෙන්ම භාණ්ඩ පැටවීමේ හැකියාවද තියෙනවා. භාණ්ඩ ප්‍රවාහන මැදිරිය අඩි 17.2ක් ඒ කියන්නේ මීටර් වලින් 5.2ක පළලින් සහ අඩි 13.5ක මීටර් වලින් නම් මීටර් 4.11ක් උසවන අතරම මීටර් 30.5ක දිගකින් සමන්විත වෙනවා. යානයට M1A2 Abrams ප්‍රධාන යුද ටැංකි දෙකක් එකවර රැගෙන යාමේ හැකියාවද පවතිනවා. සුපර් ගැලැක්සි ගොඩබෑමේ රෝද 28කින් සමන්විත යානයක් වෙනවා. මේ යානය එන්ජින් 4කින් බලගන්වලත් තියෙනවා. යානයේ සම්පූර්ණ දිග මීටර් 75.3ක් සම්පූර්ණ උස මීටර් 19.84ක් වෙනවා. මේ දැවැන්තයාගේ එකම අයිතිකරු ලෙස එක්සත් ජනපද ගුවන් හමුදාව දක්වන්න පුළුවන්. 1970 දී සේවයට ඇතුල් වූ දා සිට වියට්නාම් යුද්ධයේ සිට ඇෆ්ගනිස්තානයේ මෙහෙයුම් දක්වා තමන් සම්බන්ධ වී ඇති සෑම ප්‍රධාන ගැටුමකට සහාය වීමට මේ ගුවන් යානය සමත් වෙලා තියෙනවා. ඇන්ටනෝව් N124 ඇන්ටනෝව් N124 යනු ලොව විශාලතම හමුදා ප්‍රවාහන ගුවන් යානය වෙනවා. මේ යානයට පෙර විශාල N225 මරියා කියන යානය තමයි මේ තැන හිමි කරගත්තේ. එය විනාශ වීමෙන් පසු මේ ලොව විශාලතම සහ බරම භාණ්ඩ ප්‍රවාහන ගුවන් යානයක් ලෙස හඳුන්වන්න පුළුවන්. මේ 1980 වර්ෂයේදී හඳුන්වා දීමේ සිට ගෝලීය වශයෙන් මිලිටරි සහ මානුෂීය මෙහෙයුම් සඳහා සුපිරි වැඩකාරයෙක් වෙලත් තියෙනවා. ගුවන් යාන 55කට වැඩි ප්‍රමාණයක් නිෂ්පාදනය කිරීමටද සමත් වෙලා තියෙනවා. මේ යානය සඳහා කාර්ය මණ්ඩලය මුළු ගණන 8ක් වෙන අතර මේ යානයේ යුද බටීන් 88 දෙනෙකු රැගෙන යා හැකි අයුරින් නිපදවලා තියෙනවා. යානයේ පියාපත්වල දිග මීටර් 73.3ක්
ජානයේ සම්පූර්ණ දිගමීටර් 69.10ක් වෙනවා වගේම සම්පූර්ණ උසමීටර් 21.08ක් වෙනවා. මේ දැවන්ත ගුවන්යානයේ ඉන්ධන ධාරිතාව ගත්තොත් ටොන් 212.3ක් තරම් විශාලගයක් ගන්නවා. පැයක ඉන්ධන දහනය ටොන් 12.6ක් වෙනවා වගේම මේ යානයේ උපරිම වේගය පැයට කිලෝමීටර් 865ක් දක්වා අගයක් ගන්නවා. මෙට්‍රික් ටොන් 150ක පමණ උපරිම බර පැටවීමේ ධාරිතාවක් ඇති මේ යානයට අනෙකුත් ගුවන්යානාවලට දරාගත නොහැකි තරම් බර භාණ්ඩ ප්‍රවාහනය කිරීමේ විශේෂ හැකියාවක් පවතිනවා. මෙහි බහුකාර්යතාවය නිසා ඒ ආපදාවට ලක්වූ ප්‍රදේශවලට යුද වාහන යාන සහ සහනාධාර ප්‍රවාහනය ඇතුළු විවිධ මෙහෙයුම් සඳහා යොදාගනු ලබනවා. ගුවන්යානය සංවර්ධනය කිරීම 1971 දී ආරම්භ කරලා තියෙනවා. ඒවගේම 1982 දී සිය පළමු ගුවන් ගමන සිදු කළ අතරම 1987 දී සෝවියට් ගුවන් හමුදාව සමග සේවයට එක් වෙලත් තියෙනවා. තවත් වැදගත් වීඩියෝකින් හමුවෙනකම් ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.